ගෝඨාභය රාජපක්ෂ මහතා ජනාධිපති දුරේන් ඉවත්වීමත් සමග ඉතිරි දුර කාලය සඳහා නව ජනාධිපතිවරයෙකු තෝරාපත් කර ගැනීමට අදාළ නාම යෝජනා බාර ගැනීම අද සිදු වුණා. ඒ සඳහා උදැසන 10ට පාර්ලිමේන්තුව රැස් වූ අතර නාම යෝජනා බාර ගැනීමේ ක්‍රියාවලිය මෙහෙයවූයේ පාර්ලිමේන්තු මහලිකම් ධම්මික දසනායක මහතායි. පාර්ලිමේන්තුව ආරම්භයේදී නාම යෝජනා බාර දෙන ලෙස මහලිකම්වරයා පාර්ලිමේන්තුවට දැනුම් දුන්නා. ඕනෑම මන්ත්‍රීවරයෙකු තම ආසනයෙන් නැගී සිට महालेखांबरया अमतमीन पुराप्पाडु वीतिबेन जनाधिपति दूरय सदहा पार्लिमेंतु सभा गर्भयट दैन पेमिन सिटिन किसियम मंत्रीवर्यकुगे नमक योजना कलयुतु अतर एम योजनाव तवत मंत्रीवर्यकु विसिन स्थिर करनु लैबिय युतुय ए संबंधयेन विवाद किरीमट अवसर नोमति बावद संधान करनु कैमेत्तिम योजना किरीमट अपेक्षा करनु लबन मंत्रीवरया एसे तोरापत्करगनु लबुवहोत् जनाधिपति दूरये सेवय किरीमट एतुमा कैमति बावट लिखित एकंगत्वयक् खलिन लबा गत युतु अतर एहि पिटपतक् अद दिन मावेत भारदीय युतु बावद दन्वा सिटिमि नाम योजना इदिरिपत् किरीम सदहा ඔබතුමන්ලා හට දැන් අවස්ථාව තිබෙන බව මම මෙම ගරු සභාවට කාරුණිකව දන්වා සිටිමි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපතිවරයා හැටියට නාම යෝජනා ඉදිරිපත් කිරීම මම යෝජනා කරනවා ගරු ඩලස් අලහපෙරුම මැතිතුමා. ශ්‍රී ලංකා ජනාධිපති ධූරය සඳහා ගරු පාර්ලිමේන්තු මන්ත්‍රී ඩලස් අලහපෙරුම මන්ත්‍රීතුමාගේ නම මම ස්ථිර කරමි. පාර්ලිමේන්තු මහලැකම්තුමනි ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපති තනතුරට තෝරාපත් කර ගැනීම සඳහා රනිල් වික්‍රමසිංහ මැතිතුමාගේ නම මා ඉතාම සතුටින් ඉදිරිපත් කරන පෙරකී තනතුරට එකී තනතුරේ සේවය කිරීමට හසිය කැමැත්ත පළ කරමින් ලිඛිතව කර ඇති ප්‍රකාශය ඔබතුමාට මෙයින් ඉදිරිපත් කරමි. ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපතිවරයා නාගල මන්තුමාලා නිසද්ද වෙන්න වික්‍රමසිංහ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයාගේ නම මම ස්ථිර කරමි. 2022 ජනාධිපතිවරයා තේරීමේ පාර්ලිමේන්තු මැතිවරණයට ජාතික ජනබල වේගය නියෝජනය කරමින් අනුර දිසානායක මන්ත්‍රීවරයා මම යෝජනා කරමු. ඒ නම මම ස්ථිර කරනවා. ඔව්. නාම යෝජනා බාර ගැනීමෙන් අනතුරුව පාර්ලිමේන්තු මහලේකම්වරයා නාම යෝජනා බාර දුන් අපේක්ෂකයන් කවුරුන් ද යන්න පිළිබඳව පාර්ලිමේන්තුව දැනුවත් කළා. වෙනත් පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ගේ නම් ඉදිරිපත් කරනවද වෙනත් නම් නොමැති බවයි පෙනෙන්නේ. ඒ අනුව නාම යෝජනා බාර ගැනීම අවසාන බව මම මෙම ගරු සභාවට දන්වනු කැමැත්තෙමි. පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු ඩලස් අලහපෙරුම මැතිතුමා පාර්ලිමේන්තු මන්ත්‍රී ගරු රනිල් වික්‍රමසිංහ මැතිතුමා පාර්ලිමේන්තු මන්ත්‍රී අනුර දිසානායක මැතිතුමා එම නාම යෝජනා තුන මා විසින් බාර ගන්නා ලද බව පාර්ලිමේන්තුවට මෙයින් ප්‍රකාශ කොට සිටිමි. ජනාධිපතිවරණයට එක් මන්ත්‍රීවරයෙකුට වඩා ඉදිරිපත්ව සිටින හේන් විසිවන බදාදා එනම් හෙට උදැසන 10ට ඡන්ද විමසීම සිදු කිරීමටයි නියමිතව ඇත්තේ. අනතුරුව පාර්ලිමේන්තුව හෙට උදැසන 10 දක්වා කල් තැබුණා. කලින් එකඟ වූ පරිදි 2022 ජූලි මාස 20 වැනි බදාදා පූර්ව භාග 10ට පාර්ලිමේන්තුව රැස් වී ඡන්ද විමසීමේ කාර්යයේ නිරත විය යුතු බවට අදාළ කාර්ය යෝජනාව දැන් ඉදිරිපත් කරනු ගරු සභානායකතුමා. යෝජනා අංක 1 ඉදිරිපත් කරමි. සභාව එකඟයි. අයි. ඒ අනුව සභාව හෙට උදෑසන 10 දක්වා සභාව කල්තබනු ලැබේ. ජනාධිපතිවරණ ඡන්ද විමසීම සඳහා අපේක්ෂකයන් 4 දෙනෙකු ඉදිරිපත් වන බවට මින් පෙර ප්‍රකාශ කර තිබුණා. වැඩබලන ජනාධිපති රනිල් වික්‍රමසිංහ, විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස, ජනතා විමුක්ති පෙරමුණේ නායක අනුර කුමාර දිසානායක සහ ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ පාර්ලිමේන්තු මන්ත්‍රී ඩලස් අලහප්පිරුම යන මහත්වරුන් ඊට ඉදිරිපත් වන බවට සඳහන් වුණා. කෙසේ වෙතත් සජිත් ප්‍රේමදාස මහතා අද උදෑසන ට්විටර් සටහනක් තබමින් ප්‍රකාශ කළේ තමන් ජනාධිපතිවරණ සටනින් ඉවත් වන බවයි.
මෙවන් පසුබිමක් යටතේ ඡන්ද විමසීම හෙට දිනේදී පැවැත්වෙනවා. ඡන්දේ දීම ආරම්භ කිරීමට පෙර තේරීම්බර නිලධාරියා ලෙස ක්‍රියා කරන පාර්ලිමේන්තු මහලේකම්වරයා හිස් ඡන්ද පෙට්ටි මන්ත්‍රීවරුන්ට පෙන්වා මුද්‍රා තැබිය යුතුයි. ඡන්ද විමසීම පැවැත්වෙන අවස්ථාවේ එක් එක් මන්ත්‍රීවරුන්ගේ නම් ප්‍රකාශයට පත් කිරීමත් සමග රහස් ඡන්දයක් ලෙසයි එය පැවැත්වෙන්නේ. ඡන්ද විමසීමේදී ඡන්දය භාවිත කරනු ලබන මන්ත්‍රී සංඛ්‍යාවෙන් 50%ට වැඩි ප්‍රතිශතයක් ලබා ගන්නා අපේක්ෂකයා නව ජනාධිපතිවරයා වශයෙන් තේරීපත් වනවා.